Yeah. Yo, හැමතැන යන්නේ මල්ලි මිනි මැරුම් චෝදන ලොක්කගෙන් අවසර අරන් බහින්නේ ගේ මට රත්තර මල් හොර කන්න එනව පරට පොලිසිය සපොර් මචන් අපේ මේ ගෙමට දෙඹෙන් ගෙරන් බහින්නේ අරගෙන සෙට් එක බෙල්ල කපල මිනි මාලේ දාන්ව ඔළුවට අඟුලිමල පාට එකිනේ අපි ඔක්කොම මේක තම තඹන්නි සීලොන්. Babani Ceylon, Babani Ceylon, Babani Ceylon, Babani Ceylon. තඹ තඹ ඉන්න එපා. මං ඉන්නවා තැම්බිලා. මම වුණ අල ලුණු වගේ තැලිලා පොඩි වෙලා. මම මෙතෙන්ට ආවේ කට කාලා රැප් කියලා. මම මේක හැදුවේ අතර මැද කවි කියලා. අපේ තාත්තා බනිනව මල්ලි මම රැප් කරනව කියලා. අපේ අම්මා දුන්න මට සපෝට් එක සින්දු කෑලි හදලා මට නෑ සොබන. මගේ අම්මා ඉව්වා මට රෑ භෝජන නෑ මුගටි ඇවිලිලා මෙන්න මෙහෙ පත්තු වෙල බලපන්. අත ගාල බෙල්ල උඹේ පාත් වෙල විස්කොර සර්පයා වුස්ස ගත්තේ මල්ලි උඹ බලපන්. හවසට උඹට දෙන්න දීමනාව. නොටි පූසා මම උඹ පොඩි පෑටියද ලයිරික්ස් එක ලියලා දුන්නේ නෙත්සර අයියා නේද? විජය මාවක හඩතලා රිදල මාව කණ්ඩ තමා. විජය මාවක හඩතලා රිදල මාව කණ්ඩ තමා. හේ තම්මා තම්මා. බබනි සීලොන්. බ ම ත. බබනි සීලොන්. තම්මා තම්මා තම්මා. බබනි සීලොන්. තම්මා තම්මා. බබනි සීලොන්. රෝල්ස් රොයිස් කාර් ගියා මගේ පුංචි කාලේ. මං ආස ඒවා පැදන් යන්න මහ පාරේ. මගේ නම ඇහුවොතින් රට්ටු බය වෙනවා මල්ලි. මම ගේම් ගහන්නේ නෝට්ටු වලට සල්ලි. තා තේ. බබනි සීලොන්. තම්. බබනි සීලොන්. උසාවි අස්සේ තුවක්කු අරන් ගියා මල්ලි අපි. නීති පාස්පෝට් හදාගෙන අපි රිංගුවේ. හොයාගන්න බැරිව ගිය ඇත ලෝයර් කවුද කියලා ජීවිතේ චොක බ්ලාස්ට් පපුවෙන් පප උණ්ඩේ ගන්නවා පිට කොන්දෙන්. තව පවක් එකතු වුණා අපේ පව් කන්දෙන්. හැංගිලා දිව්වේ අපි උසාවි වෑලෑනෙන්. හලවතට සෙට් වුණ කුලිය පිටිය කන්දෙන්. බබනි සීලොන්. බබනි සීලොන්. ආ ආ. බබනි සීලොන්. තා තා. බබනි සීලොන්.